මොකද්ද නම කිව්වේ? තිර සාන්තර. ආ තිර සාන්තර. තිදස් ආන්තර. තිර සාන්තර. අනුත්තර. කොහෙද ගෙවල් තිදස්? මේ මගේ ගෙදර. මගේ ගෙදර කොහෙද තියෙන්නේ? තියෙනවා. කොහෙද තියෙන්නේ? මේ එළිය තියෙන තැන තියෙනවා. ඉඩ තියෙන තැනක ගේ තියෙනවා නේද? අනේ නියමයි. කැලණිය නේද? ඔව්. කැලණිය. කෝ තාත්තා? තාත්තා අන්න අතන ඉන්නවා. තාත්තා අතන ඉන්නවද? ඔය තාත්තා නම මොකද්ද? මේ සකලං සමාලේ. සකල පූජා? සකල නෙමෙයි, සකලං මේ සකලං සමාලේ. ආ සකලං සමාලේ. සකලං සමාලේ තාත්තගේ නම. තාත්තගේ නම අම්මගේ නම සකිලං සමාලේ. සකියන්ස මාලේ අම්මගේ නම. තාත්තගේ නම සකලං සමාලේ. නෑ. එහෙනම්? මේ අම්මගේ නම තමයි සකලං සමාලේ කිව්වේ. ශකිලා හංසමාලි. හොඳ වෙලාවට. තාත්තගේ නම? තාත්තගේ නම චතුර අංකල් අල්විස්. චතුර අංකල්. චතුර අංකල් අල්විස් කියන්නේ අර අපේ චතුර? ඈ? චතුර අයියා. චතුර. චතුරංග අල්විස්. ආ චතුරංග අල්විස්. ඔයාට තව නංගිලා මල්ලිලා ඉන්නවද අයියලා අක්කලා ඉන්නවද? මේ නංගි මල්ලි විතරයි ඉන්නේ. නංගියවයි. ඔව්. නංගි නම් මොකද්ද? මේ කෙයා සෙන්ටර්. ආ මොකද්ද කෙයා සෙන්ටර් කියලා මොකද්ද එකක් කිව්වේ? කෙයා සෙන්ටර්. නංගිගේ නමත් තිදස් අනුත්තරලු. නංගිගේ නමත් තිදස් අනුත්තරද? නෑ. එහෙනම්? මේ නිදාරි. ඈ? මතක නෑ. මතක නැද්ද? ඔව්. වයස කීයද පුතේ? ඔය වයස කීයද? තුනයි. ආ. මගේ නම මොකද? තිදස් අනුත්තර. මෙයාගේ නමත් තිදස් අනුත්තර නේද? එයාගේ නම තිදස් අනුත්තර නෙමෙයිනේ. මෙයාගේ නම මොකද්ද? මේ සසිනි අක්කා. සසිනි අයන්ද්‍ර. ආ හරි හරි. අක්කා අර කවුද? අර පැත්තේ ඉන්නේ? අර පැත්තේ ඉන්නේ කවුද? මාධව අයියා. මාධව අයියා. මේ අයියා කවුද? මේ අංකල්. අංකල්.